ආයිබෝවන් හැමෝටම YASITH TECHNIC YouTube channel එක ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ ඔයාලට වෙනම මේව එකක්. ඒ කියන්නේ YouTube වලට ගැලපෙන්න YouTube වලට ඕන ඔයාලා කැමති දැනකට දාගන්න වීඩියෝ එකක් හදනවා නම් වීඩියෝ එකේ පේන්න ඒ වගේ දාගන්න පුළුවන්. YouTube එකේ logo එකට දාගන්න පුළුවන්. ඒ පුළුවන් මෙන්න logo එකක් හදන හැටි තමයි ඔයාලට කියලා දෙන්නේ. මෙන්න මේ වගේ logo එකක් හදාගන්න හැටි දැන් මම ඔයාලට අද කියලා දෙනවා. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලා වෙබ් browser එක open කරගන්න ඕනේ. ඒකේ search bar එකේ ඔයාලා search කරගන්න ඕනේ canva logos කියලා. හරි පොඩ්ඩක් ඉන්න. දැන් ඔහම canva logos කියලා හරියටම search කරගන්න ඔයාලා. logo maker canva logo maker කියලා මෙන්න මේ වැටෙනවා මේ මම පෙන්නන හැටියට. ඒක ඔයාලා මේකේ පළවෙනියට මේ තියෙන logo maker canva. ඒකට යන්න ඕනේ පළවෙනි link එකට. ඔයාලා මේකට sign වෙලා නැත්නම් මම මෙතනින් sign වෙන්න ඕනේ. මමත් තාම sign වෙලා නැහැ. මම දැන් sign up වෙන්න යන්නේ. ඔයාලත් හරියටම sign වෙන්න මේ මම කරන විදිහටම කරන්න. මෙතන උඩ තියෙන මේ sign up කියන එකට යන්න ඕනේ. ඔයාලට ඕන නම් පුළුවන් YouTube මේ Google account එකකට පුළුවන්, Facebook පුළුවන්, email එකට නැත්තම් ඔයාලට මේකට ගිහිල්ලා වෙන ක්‍රම තියෙනවා ඒවෙන් බලන්න පුළුවන්. මම කෙලින්ම connect with Google කියන එක දෙනවා. දැන් මගේ මෙතන account දෙකක් පෙන්නනවා Google වලින්. මම දැන් මේ පළවෙනි account එක තමයි තෝරගන්නේ. මොකද මම මේක තමයි දැන් පාවිච්චි කරන account එක. එතකොටම මේකෙන් දැන් canva එකෙන් sign in වෙලා වගේ තමයි පෙන්නනවා දැන්. ඔයාලත් මේ විදිහටම කරන්න. එක ස්ටෙප් එකක්වත් මග අරින්න එපා. ඔයාලට පේනවා දැන් මේකේ පෙන්නනවා. දැන් මම මෙතන මේ sign in වෙලා තියෙන දැන් මගේ නම වැටෙනවා මෙතන ඔහොම ගියාම sign in වෙලා තියෙන්නේ. දැන් ඔයාලට මෙතන මේ පෙන්නන්නේ docs, whiteboards, videos, YouTube thumbnails අරම පෙන්නනවා. දැන් මම හදපුවා මේ තියෙන. දැන් මම මෙතනින් මේකට හදලා thumbnail එක හදලා තියෙන්නේ. හැබැයි මම මේක පාවිච්චි කරන්නේ නැහැ. මම වෙනම thumbnail එකක් මේකට ආයෙ හදනවා. ඒ වගේ මගේ YouTube banner එක තියෙනවා. ඒ වගේ දැන් මම හදපුවා මේකේ තමයි තියෙන්නේ. තව ඔයාලට ගොඩක් දේවල් මෙතන හදාගත්තා. ඒකේ ඔයාලා මේ මෙතන තියෙන මේ logo කියන එකට තමයි යන්න ඕනේ. හරි ඔයාලට දැන් පේනවා මෙතන logo templates වගේක් වැටලා තියෙනවා. ඔයාලා මෙතනින් කැමති template එකක් තෝරගන්න ඕනේ. මෙතනින් ඔයාලට පල්ලෙහාට ගිහලා ඕන තරම් templates design තියෙනවා. ඔයා කැමතියක් තෝරගන්න. මෙතන මේ pro කියලා තියෙන ඒවා සමහර විට ගන්න බෑ. සල්ලි දීලා ගන්න වෙනවා. මම pro කියලා නැතියක් ගන්න මම මෙතනින් තෝරගන්නවා. ඔයාලා කැමතියක් තෝරගන්න බලලා මම මේ creative technology කියලා තියෙන එක ගන්නවා. ඔයාලට දැන් මේක ඔයාලට ඕන විදිහේ වෙනස් කරගන්නත් පුළුවන් ඕන නම්. මෙතන colors තියෙනවා, template styles වෙනස් කරගන්න පුළුවන්. මේවට ඕන විදිහට අපිට මේකක් දා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන modern creative technology logo කියලා වැටෙනවා. මොකද මම මේ තෝරගත්තේ ඒකට අදාළ එක. එතකොට මෙතනින් ගොඩක් ඒවා වැටෙනවා. ඔයාලට මේකෙනුත් ඕන නම් තව එකක් තෝරගන්න පුළුවන්. ඔයාලා කැමතියක් තෝරගන්න මම මේකටම හදන්න. ඊළඟට මේක ඔයාලට ඕන එක දාගන්න පුළුවන්. ඒ වගේම මෙතන මේකේ logo එක වෙනස් කරන්න පුළුවන්. මේකේ පාට උනත් ඔයාලා වෙනස් කරගන්න පුළුවන්. මම මේව එහෙම තියන්න. මෙතන තියෙනවා alignments කියලා. ඔයාලා මේකෙන් නම් මුකුත් කරන්න එපා. මෙතන text කියලා තියෙනවා. ඔයාලා මේ text box එකක් ඕන නම් ගන්න පුළුවන්. ඒ වගේම දැන් මේක text එක මම text එක add කරගන්නම්. මම මේකට දෙන්නේ මගේ YouTube channel එකේ නමමයි. මෙහෙම තියන ටෙක්නොලොජි කියලා කමන්නේ. මෙතනින් ඔයාලට ඕන නම් මේකේ text එකේ color එක දාගන්න පුළුවන්. මම මෙතන දාගන්නම් සුදු පාට. ඔයාලා මේක ඉස්සෙල්ලා මේක මේවා කරගෙන තියාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා සුදු මම දාගත්ත සුදු පාට.
ඊට පස්සේ මේකත් ඕන ඔයාලට කලර් වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම දැන් මේක අපි මේ ටෙක්ස්ට් එකට කලර් එකක් දැම්මා වගේම මේ මෙතනින් ගිහලා ඔයාලට බෝල්ඩ් කරන්න පුළුවන්, අන්බෝල්ඩ් කරන්න පුළුවන්. ඉටලික් නම් කරන්න බෑ කියලා පෙන්නනවා. ඔයාලා තෝරගන්න හැටියට ඒක වෙනස් වෙන්නත් පුළුවන්. ඔයාලට මෙතන ඉෆෙක්ට් කියලා තියෙනවා. ඔයාලට ඉෆෙක්ට්ස් බලා ගන්නත් පුළුවන්. මම ඉෆෙක්ට් එකක් දානවා. ඊළඟට මෙතනින් ඔයාලට ඕන නම් වෙනස් කරගන්න පුළුවන් මේකේ ෆොන්ට් එක. මම මේකම තමයි දාලා තියෙන්නේ ෆොන්ට් එක තමයි මේ ඉස්සෙල්ලා මෙතන හරි ලකුණ කරලා පෙන්නන්නේ. අපි දැන් මෙහෙම ගියාම ෆොන්ට් ගොඩක් තියෙනවා. මෙතන ඔයාලා කැමතියක් දාලා හදා ගන්න පුළුවන්. දැක්කනේ මෙතන ෆොන්ට් එක වෙනස් වුණා. මම මේක තිබ් එකම දා ගන්නවා මොකද ඒක තමයි ඒකට ගැලපෙන්නේ. ඔයාලා කැමතියක් එතන දා ගන්න. ඊළඟට අපි ගත්තොත් මේක අපිට ඕන නම් මේකට ඕන ෆොටෝ එකක් වීඩියෝ එකක් ඕන ඇඩ් කරගන්න පුළුවන්. මම මේ කලින් ලෝගෝ වලට ඇඩ් කරගත්ත ඒවා මේ තියෙන්නේ. ඒවා ගැන හිතන්න එපා ඔයාලා. මෙතනින් අපිට ඕන නම් ඩ්‍රෝ කරගන්නත් පුළුවන්, ඕන එකක් ඇඳ ගන්න පුළුවන්. මෙතන ඔයාලා දැන් ඉස්සෙල්ලාට පෙන්නවා මේ තියෙන්නේ. දැන් මේක කොහොම ඇඳොත් මේ ඇඳෙනවා. මම අඳින්නේ නැහැ මුකුත්. ඔයාලා කැමති නම් ඇඳ ගන්න පුළුවන්. ඊළඟට මෙතන ප්‍රොජෙක්ට් කියලා එකක් තියෙනවා. ඔයාලා මේවත් try කරලා බලන්න. මොකද මම මේ පළවෙනි වතාවත් නෙමෙයි මම මේ තුන්වෙනි වතාවට වගේ තමයි මේක මේ ආවේ. මේ මම කරෝ ප්‍රොජෙක්ට් ටික තියෙන්නේ. මේ අද හදන එක තමයි මෙතන මේ වැටෙන්නේ. අපි දැන් මුලින්ම තිබ්බ ඩිසයින් කියන එකට යනවා. ඩිසයින් කියන එකෙන් මෙතන අපි canvas snail කියලා එකක් තියෙනවා. ඒක හිතන්න එපා මේ වැඩිය. ඔයාලට ඕන මේකේ මේ තියෙන කලර් එක වෙනස් කරගත්ත හැකි, මෙහෙම පාට වෙනස් කරගත්ත හැකි, බෑග්ග්‍රවුන්ඩ් කලර් එක. ඒ වගේ මෙතනින් ඔයාලට ඕන නම් ග්‍රේඩියන්ට්ස් දාගන්නත් පුළුවන්. කැමති ග්‍රේඩියන්ට්ස් එකක් දාගන්න. මට මේක හොඳයි කියලා හිතනවා. එහෙනම් මම මේක තියාගන්නවා. මේකට ඔයාලට ඕන නම් ඔයාගේ උපන්දිනේ දාගන්න පුළුවන්. මම මේක වෙනස් කරනවා මගේ උපන්දිනේ හැටියට. මේක ඔයාලා කැමතියක් ඔතන දාගන්න පුළුවන්. මේක ඔයාලට අයින් කරන්න නම් මෙතන මේ ඩිජිට් ඔප්ෂන් එක ඔබන්න පුළුවන්. මම මේක අයින් කරන්නේ. මේ ලෝගෝ එක උනත් ඔයාලට ඕන වෙනස් කරගන්න. වෙනස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් කලර්ස් වෙනස් කරගන්න පුළුවන්. මේ ලෝගෝ එක අයින් කරගන්න පුළුවන්. මේ තියෙන තැනින් උනත් ඔහොම මාරු කරන්න පුළුවන්. මම ඒක වෙනස් කරන්නේ නැහැ. හරි, ඊළඟට අපි බලමු මේක සේව් කරගන්නේ කොහොමද කියලා. මෙන්න මෙතන මේ share කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඔයාලට ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ දැන් මෙතන මෙහෙම එකක් වැටෙනවා. ඔයාලා මේක මුකුත් කරන්න යන්න එපා. මෙතන මේ ඩවුන්ලෝඩ් කියන ඔප්ෂන් එක දෙන්න. එයාලා මේ සබ්ස් කරලා තියෙන PNG කියන ෆෝමැට් එක. ඔයාලා ඒ විදිහටම තියලා මේක ඩවුන්ලෝඩ් කියලා ඔප්ෂන් එක එනකන් ඉඳලා මේක ඔයාලා ක්ලික් කරන්න. ඔයාලට දැන් පේනවා මෙතන මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ කම්ප්ලීට් කියලා වැටෙනවා. ඊට පස්සේ මෙතනත් ඔයාලා Google Chrome එකකින් ඩවුන්ලෝඩ් වෙනවා. අපි දැන් බලමු මේක ඩවුන්ලෝඩ් වෙලාද කියලා. මේ ඩවුන්ලෝඩ් වෙලා කියලා පෙන්නනවා. අපි දැන් මේක ඕපන් කරලා බලමු. මේක තමයි කලින් තිබ්බ එක. දැන් අද අලුතෙන් හදපු ඒක තමයි මේක. දැන් මම හදපු විදිහටම තියෙනවා. පොඩි වෙනසක්වත් බ්ලර් වෙලාවත් නැහැ. ලස්සනම තියෙනවා. ඔයාලා try කරලා බලන්න canvas logos කියලා logo maker කියලා සර්ච් කරපුවාම මේකට ඔයාලා එන්න පුළුවන්. ඔයාලට ඕන නම් දැන් මෙහෙම එකක් ක්ලික් කරලා ඔයාලා මේක වෙනස් කරලා ඔයාලට ඕන විදිහට හදා ගන්න පුළුවන්. මෙහෙම තියෙනවා ගොඩක් දේවල් තියෙනවා. මේක ගේමින් වලට වෙනම තියෙනවා. YouTube වලට ඔයාලා ඕන විදිහට සර්ච් කරලා බලන්න ගේමින්ස්. ඔයාලා මේ මුලට ආවට පස්සේ දැන් canva logos කියනවා ගහන්නේ. හෝම් එකේදී දැන් ඔයා මෙතනින් logo කියන එක තෝරගන්නවා. logo කියන එක තෝරගත්තට පස්සේ ඔයාලට මේකේ logo තෝරගන්න පුළුවන් වෙනවා. දැන් මෙහෙම ඔයාලට page එකක් එනවා. ඒ page එකකින් ඔයාලා මෙතන වැටෙන templates වලින් ඔයාලා මෙතන search කරලා templates logo ගන්න පුළුවන්. ඔයාට ඕනේ ගේමින් එකක් නම් ගේමින් කියලා search කරගන්න පුළුවන්. එහෙම නැත්නම් YouTube වලට නම් technology නම් learning වලට නම් එහෙම වෙන වෙනම ගත්ත හැකි. දැන් මම ගේමින් කියලා search කරලා පෙන්නන්න. දැන් එයාලා ගේමින් වලට පෙන්නන ඒවා තමයි මෙතන මේ තියෙන්නේ. මේ ගේමින් වලට ලස්සන ඒවා තියෙනවා. ඔයාලා මේ හැම එකම වගේ ඔයාලා try කරලා බලන්න. දැන් මේ pro කියලා තියෙන එක මම පෙන්නන්නම්. pro කියලා තියෙන එක ගත්තොත් අපිට මේකට සල්ලි ගෙවන්න වෙනවා. free try කරන්නත් පුළුවන් කියලා කියනවා.
ඒත් මේකට ගෙවන්න වෙන සීන් එකක් තමයි තියෙන්නේ. ඔයාලා පුළුවන් නම් try කරලා බලන්න. ගෙවලා ගන්නවා නම් ඔයාලා පුළුවන් නම් ගෙවලා ගන්න. මම නම් තාම ගෙවලා ගන්න ඒවා පාවිච්චි කරන්නේ නැහැ. මම පාවිච්චි කරන්නේ free ගන්න පුළුවන් ඒවා. ඔයාලා සල්ලි තියනවා නම් ඔයාලා කැමති නම් ඔයාලා ගෙවලා ගන්න ඒවා try කරන්න. මෙතනින් ඔයාලට මේක තියෙන මේ details බලා ගන්නත් පුළුවන්. මේ 33ට ගිහිල්ලා මේ style only කිය මේ apply මේ style only කියලා දුන්නොත් මේ style ටික විතරයි ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා මේක තව දේවල් try කරලා බලන්න. ඔයාලට අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මාව subscribe කරන්න. ඒ වගේම දන්න අයට share කරන්න මේ videos. ඒ වගේම ඔයාලා දන්න අයට කියන්න මේ YouTube channel එකක් තියෙනවා subscribe කරන්න කියලා. ඒ වගේම වීඩියෝ එක හොඳයි වගේ නම් like එක